අඳුරේ විමසුම සොයා යන සේයා කොළඹ ටෙලිවිෂන් අභිමානනීය වැඩසටහන් අතර ඔබ ආදරය කරන වැඩසටහනක්. අපිට අදත් ඔබේ නිවහනේදී කතා කරන්න පුළුවන් ඍජුවම අපි අද මාතෘකා කරගත්තේ ඔබ සහ ඔබේ ගැටලු සම්බන්ධව කතා කරන්න. ඔබ කිව්වේ විදේශ ගත වෙලා ඉන්න ඔබ සහ විදේශගත වෙන්න බලාපොරොත්තු වන ඔබේ දරුවන්ට හෝ ඥාතීන්ට අපි ඒ අවශ්‍ය දේවල් කතා කරන්න උත්සාහ කරනවා. මේ වෙනකොට කාන්තාවන්ට විදේශගත වෙන්නට එපා කියා ඔවුන්ගේ නුසුදුසුයි කියා ජාතික සංඝ සම්මේලනයේ උපවාසයක් පවා පැවැත්වෙනවා භික්ෂුන් වහන්සේලා. ඒ නිසා මේ తত্ত্বය කාලීන ප්‍රශ්නයක් වෙලා තියෙනවා. දැන් අපි හිතුවොත් එහෙම ඇයි ඔබ විදේශගත වෙන්නේ? අපේ රටේ ඔබට කරන්න දෙයක් නැද්ද? එහෙමනම් මොන හේතුන් නිසාද ඔබ පිට රටකට එන්නේ? රැකියාවකට එන්නේ? පිට රැටියෙක් යටතේ වැඩ කරන්නේ? මේ වගේ තාඩන පීඩන වලට ලක් වෙන්නේ ඇයි? නමුත් ඔබ ඒ පිළිබඳව තියෙන උනන්දුව මොන රහකටද ඔබ ඒ සොයා යන්නේ? මොකද්ද ඔබ දකින්නේ? මේ දේවල් පිළිබඳව අපි විවෘතව ටිකක් කතා කරමු. ඒ කතා බහ ගොඩක් වටීවි අපිට. ඒ නිසා අපි මේ වැඩසටහන ඊටාම වෙනදා වැඩසටහන් වගේම ඊටාම සාර්ථක පිරිපුන් වැඩසටහනක් බවට පත් කරන්නට අපි ආරාධනා කළා. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී මංගල රන්දෙනිය මහත්මයාට එතුමා ඊටාම සතුටින් අපි පිළිගන්නවා සේයා වැඩසටහනට. හමු වීම සතුටක් ඔබතුමා අද දවසේ. ඊළඟට ඉන්නේ අපේ සේයා වැඩසටහනත් එක්ක බැඳිච්ච නමක්. ඔහුගේ කාර්යභාරය ඊටාම මනවින් වැඩසටහන පිළිබඳව උනන්දුවෙන් ඉෂ්ට කරනවා. ඒ ගැන සතුටුයි. අපි ඒ ගැන සතුටින් මතක් කරනවා. ප්‍රවීණ ජනමාධ්‍යවේදී කුමාර චාපා බණ්ඩාර. එතුමා ලේඛනයට, භාෂණයට සහ දේශනයට ඊට මනවින් මේ කාර්යයන් කරන්නට සමත් තරුණ මාධ්‍යවේදියෙක්. සතුටුයි මුණ ගැසීම චාපාද. ඒ වගේම අපි ආරාධනා කළා මානව හිමිකම් හිටපු කොමසාරිස්තුමා. ඒ වගේ ආචාර්ය නීතිඥ ප්‍රතිභා මහානාම. එතුමා මේ වන විට කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ නීති පීඨයේ පීඨාධිපති විදියට කටයුතු කරනවා. හොඳ ප්‍රතිභා ශක්තියක් ඇති අපි විශ්වාස කරනවා. මම දැනගන්න කැමතියි මම තිදෙනාට මේ ප්‍රශ්න යොමු කළොත් ඇත්තටම මේ විශාල ප්‍රමාණයක් කුවේට් වගේ රටක මැද පෙරදිග ගත්තොත් අති විශාල ප්‍රමාණයක් තාප මේ ලියාපදිංචි ශ්‍රී ලාංකිකයෝ ඉන්නවා ලක්ෂ 6 7 8 ඒ වගේ සමහර රටවල් වල ඉන්නවා ලක්ෂ ගණනින්. ඇයි විශාල ප්‍රමාණයක් මේ රැකියාව සඳහා විදේශගත වෙන්න කියන ප්‍රශ්නෙට පිළිතුරක් හොයාගන්න ඕනේ. අපි ගියොත් එහෙම අපේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරීතුමා ළඟට. ඇයි විදේශ ගත වෙන්නේ? ඇයි රට යන්නේ? ඇයි රට යන්නේ කියන ප්‍රශ්නේ. මාධ්‍ය සාකච්ඡාවල තිබෙන බොහොම සුපුරුදු ප්‍රශ්නයක්. ඇයි මේ රට රස්සා හොයාගෙන ශ්‍රී ලාංකිකයෝ යන්නේ කියන එක. මේකට ඉතින් ගොඩක් හේතු තියෙනවා. නමුත් බොහොම මනෝවිද්‍යාත්මක කාරණයක් පැත්තෙන් ගත්තොත් රට යන්නේ ඇයි කියන එක ඒක මේ අපි කාටත් පොදු දෙයක් කියලා මට දැනෙන්නේ. මොකද අපි කවුරුත් කැමති ගුවන් යානයක නැගලා රට යන්න. ඒක රැකියාවකට යාම හෝ විදේශගත වීම, විදේශ රටක් බලන්න යන එක කොහොමත් මානවයා සංචරණයට ලැබි සත්වයක්නේ. ඒ නිසාම ඒකේ තියෙනවා එහෙම ලැබියාවක්. එතකොට මේ ලැබියාව තෘප්තිමත් කරන්න අවස්ථාවක් තියෙන්නේ කොතනද? ඒ අවස්ථාව පාවිච්චි කරන එක තමයි මිනිස්සු කරන්නේ. ඒක තමයි මෙතන තියෙන ගාමක එහෙමත් නැත්නම් තල්ලු කරන ප්‍රබලම සාධකය විදිහට මම දකින්නේ. ඒක කවුරුත් එහෙම කියන්නේ නැහැ මම රට යන්න ආසයි කියලා. නමුත් ඒක සාධාරණීකරණය කරනවා කවුරුත් පිළිගන්න මතු පිට සාධක හරහා. ඒක තමයි ප්‍රධාන කාරණේ. අපේ ගෙදර ප්‍රශ්නයක් තියෙනවා, ආර්ථික ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මට සල්ලි ඕන. ඒ නිසා මම හම්බ කරන්න ඕන මට ලංකාවට වඩා පිටරට ගිහිල්ලා රැකියාවක් කරන්න කෙරුවොත් මට හම්බ වෙන ගාණ වැඩි. ඒ නිසා මම රැකියාවකට යනවා කියන තීරණය ප්‍රබලව තියෙනවා. හැබැයි ඒකට අහන විකල්පයක් තියෙනවනේ. කියන්නේ සමාජය අහනවනේ ඇයි ලංකාවේ නැද්ද රස්සාව? ලංකාවේ ඉඳගෙන හම්බ කරන්න බැරිද? කියන ප්‍රශ්නෙට දෙන උත්තරෙත් හම්බ කරන්න පුළුවන්. ඒත් ඊට වඩා පුළුවන් කියලා හිතනවා පිටරට ගියාම කියන එක තමයි කියන්නේ. හැබැයි ඒකටත් යටින් තියෙන සාධකය තමයි රට යන්න කැමති මිනිස්සු. පොදුවේ ඒක කැමති. ඒ කැමැත්ත තෘප්තිමත් කරන්න පුළුවන් උදව්වක් තියෙනවා මේ විදේශ රැකියා ශාස්ත්‍රයේ. ඒක හරි ආකර්ශනීය උදව්වක්. ඒ ආකර්ශනීය උදව්ව
බහුලව තියෙන කාන්තාවන්ට. දැන් රට යනවා අවුරුද්දකට ලක්ෂ 3ක්. දල වශයෙන් 2015 ගත්තොත් ලක්ෂ 3යි 816ක් විතර ගිහින් තියෙනවා. ලක්ෂ 3යි 816ක්. ඒ ගිය අයගෙන් 36 තමයි කාන්තා ප්‍රතිශතය. ඒක ඉතින් විශාල ජයග්‍රහණයක්. 66ක කාන්තා ප්‍රතිශතයක් තිබිච්ච එක තමයි 36ට පරිවර්තනය වුණේ. එතකොට දැන් මේ කාන්තාව ලක්ෂයක් විතර රට යනවා. මේ අයගෙන් අති බහුතරයක්ම යන්නේ 96%ක්ම නැත්නම් 95%ක්ම යන්නේ මැද පෙරදිගට. හේතුව මැද පෙරදිගට නොමිලේ යන්න පුළුවන්. වියදමක් නැතුව කාන්තාවන්ට මැද පෙරදිගට යන්න පුළුවන්. එපමණක් නෙවෙයි අද යන්න කලින් අතට රුපියල් ලක්ෂයක් හෝ දෙකක් අතර මුදලක් ගෙදරට අරගෙන නැත්නම් අතට අරගෙන රට යන්නත් පුළුවන්. ඉතින් ඒක බොහොම ආකර්ශනීය තත්ත්වයක් වෙලා තියෙන්නේ වර්තමානයේ. ඉතුරු ප්‍රතිශතය පිරිමි අය හැටියට සල්ලි වියදම් කරලා රට යනවා. එතකොට සල්ලි වියදම් කරලා රට යන්නේ පිරිමි කෙනෙක් ටිකට් එකේ ගාස්තුව, ඊට පස්සේ විදේශ වනි කාර්යාංශ ලියාපදිංචි ගාස්තුව, ඊට පස්සේ තමුන්ගේ මෙඩිකල් වෛද්‍ය පරීක්ෂණ ගාස්තු, ගුවන් ගමන් විදේශ ගමන් බලපත්‍ර ගාස්තු සහ රැකියා නියෝජිතයාට ගෙවන යම්කිසි මුදලක් එක්ක එකතු වෙලා රුපියල් ලක්ෂයක් හෝ ආසන්න හෝ ඊට පොඩ්ඩක් වැඩි මුදලක් ගෙවලා රට යනවා පිරිමි අය. ඒ අය යන්නේ රුපියල් ලක්ෂයක් හෝ ඊට වැඩි මුදලක් ගෙවලා රුපියල් 50000කට එහා වැටුපක් මාසෙකට ගන්න පුළුවන් රස්සාවක් හොයාගෙන තමයි යන්නේ. ඉතින් මේක තමයි මේ රට යාම සම්බන්ධ අපි සරලව ගත්තොත් ඇයි මිනිස්සු රට යන්නේ කියන ප්‍රශ්නෙට අපට දෙන්න පුළුවන් අපගේ අත්දැකීම් සහිත පිළිතුර. හොඳයි නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරීතුමනි දැන් මේ ආකර්ෂණීයම තමයි ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ තාපා. ආකර්ශනීය විදිහට මේ කාන්තාවන් රට යෑම දැන් සමස්ත සමාජයට බලපාලා තියෙනවනේ මේ වෙනකොට. අපි ගැන ටිකක් ලිහලා කතා කරන්න ඕනේ. ඔබ දකින්නේ ඇයි ලාංකිකයෝ දැන් අපේ රට දාලා වෙන රටකට යන්නේ සේවයක් කරන්න? ඔබේ වාර්තාන. ඇත්තටම ලස්සන්ත දැන් රට යනවා කිව්වහම වර්ග කීපයක් ඉන්නවනේ. දැන් අපි හිතමු සමහරු වෘත්තීමේ තත්ත්වයන් වලට යනවා. අපි හිතමු යුරෝපයේ යම් සමාගමකට වැඩ කරන්න යනවා. කලක් බංගලාදේශයට ගිහිල්ලා වැඩ කරලා ආයතනයක යම් තනතුරක් දරලා ලංකාවට එනවා. ඒ වගේත් යනවනේ. සමහරු අධ්‍යයන කටයුතු වලට යනවා. එතකොට අපි මේ ඉලක්ක කරන්නේ විශේෂයෙන්ම මේ අතපය විතරක් තියාගෙන මේ තමන්ගේ ශ්‍රමය විකුණන් හදන මැද පෙරදිගට විශේෂයෙන්ම ඉලක්ක කරලා යන පිරිසක් ගැන. ඒතර අපි දන්නවා හැමෝම මේ වෙනකොට ලංකාවට විශාල වශයෙන් විදේශ විනිමය මන්නේ අපි මහ ලොකුට ආඩම්බරයට කතා කරාට අපි යැපෙන්නේ මත. අංක එක තියෙන්නේ විදේශ විනිමය අපේ ශ්‍රමිකයන්ගේ ඒකට හොඳ වචනයක් මම දාන්න කැමති බලන් ඉන්න ඒකට උරණ වෙන්නේ නැත්තම් ඇත්තටම ගමේ ඔකට කියන්නේ පරණ මිනිස්සු කඹරනවා කියලා. අයි මම එහෙම කියන්නේ. දැන් බලන්න අපේ රට සම්පත් අනුන රටක්. මේ මැදිරියේ මේ කැමරා ඉදිරියේ අපි මේ කතා කරා හොඳට. මේ රට දිනු කරන්න අපිට මාස 6ක් 7ක් වගේ යන්නේ හරියට සැලසුම් හදාගන්න. අපේ පාලකයන්ට බලයට එන සහ ආපු ඉන්න සියලුම අය ඒ සම්බන්ධයෙන් කිසිම අදහසක් නැහැ. අනිත් පැත්තෙන් ලංකාවේ වෘත්තිකයන් ගත්තහම පොදුවේ උන්ට දැක්මක් නැහැ. දැන් අපි ජීවත් වෙන්නේ අපි හැමදාම මේ කතා කරා ගෝලීය වෙළඳපොළක් ඇතුලේ ගෝලීය වෙළඳපොළට බ්‍රේක් නැහැ. එතකොට දැන් ඔය G7 G6 කියලා ගත්තොත් අපි කියන්නේ බලවත් රටවල් ටික එකතු වෙලා ලෝකයේ මෙහෙවනවා. ඒ අතර ඇමරිකා එක්සත් ජනපදයේ Tamanට අවශ්‍ය පරිදි ආසියාව තුල ලතින් ඇමරිකාව තුල වෙනත් කලාප තුල අඬුපාඩු දිගාරල රටවල් වල සම්පත් කොල්ල කනවා. ඒ වගේම රටවල් ඇතුලේ මේ ව්‍යුහාත්මක වෙනස්කම් කරනවා Tamanට අවශ්‍ය පරිදි. රටවල් ඔක්කොම Tamanගේ අතේ තියාගෙන ඉන්නේ. අනිත් රටවල් නිකන් මේ හීලෑ වෙලා ඉන්නේ. සංවර්ධන වෙනවා කියන රටවල්. ඒවට ඌන සංවර්ධිත කියලා කියනවා සංවර්ධන වෙනවා කියලා කියන මොනවා හරි. ලංකාවේ නේ ලයිස්ට් පාවිච්චි කරනවා. ඒ වගේ. අපි එතකොට ගත්තොත් එහෙම අද මේ ලෝක දේශපාලනයේ ඇතුලේ නිකන් මපට් එකක්. මේ කතාව හරියටම පටන් ගන්නේ 70 දශකයේ. කෙටියෙන් ගත්තොත් එහෙම දැන් 48 දී අපිට ඩොමිනියන් නිදහසක් ලැබෙනවා. ඊට පස්සේ ලෝකේ පුරාම තියෙනවා සුබ සාධන රාජ්‍ය පිළිබඳ අදහසක්. ඒකේ 48 වෙනකොට පළවන සහ දෙවන ලෝක යුද්ධ හින්දා මේ යුරෝපයේ වාණිජ ප්‍රජාව ඉවරයි කුඩු පට්ටම් වෙලා ගියා. හිට්ලර් බංකරේ මැරිලා ගියා. එතකොට ධනවාදී කකුල පස්සට ගත්තා සුබ සාධන රාජ්‍ය යාන්ත්‍රණයක් හදලා කිව්ව උඹලා රටවල් බලා ගනින්න. දැන් මිනිස්සු බලා ගන්න ඕන රාජ්‍ය. අපි කියන සුබ සාධන රාජ්‍ය ක්‍රමය. ලංකාවේ වේගින් දශක 2ක් 3ක් ඒ මත ඉදිවේගෙන ආවා. දැන් 70 දශකයේ මුලදී ඉන්නේ සමගි පෙරමුණු ආණ්ඩුව. වුන් අර සිරි ලකදේ සිරි සැපදේ කියලා ලංකාවේ සම්පත් ඇතුලේ සංවෘත ආර්ථික ක්‍රමයක් හැදුවා. ඒක සාර්ථක නෙවෙයි.
නමුත් යම් විදිහකට සංවෘතාර්ථිකය කියන එක පැත්තකට දාලා මිශ්‍ර ආර්ථිකයක හරි ලංකාවට අනන්‍ය ආර්ථික ක්‍රමයක් හදාගෙන ආවනම් ඉස්සරහට අපි සෑහෙන ගමන ගිහිලා දැන් විවිධ ශේෂ්ත්‍ර අපි ගත්තොත් එහෙම සිනමාව. දැන් අපි ඉන්දියාවෙන් යපුනේ සිනමාව. වර්ණ රසායනාගාරේ ඉඳලා ස්ක්‍රිප්ට් රයිටින් ඉඳලා සියල්ල ඉන්දියාවේ නළුවොත් ඉන්දියාවේ. හැබැයි ලෙස්ටර් ජේම්ස් පීරිස් රේඛාව හදලා අපි ලංකාව තුල සිනමාවේ පිබිදීමක් ඇති කරා. අපි ගීත ක්ෂේත්‍රයට ගියොත් එහෙම දැන් සේකර අමරදේව කියන සුසංයෝගයක්. ඒක යුගයක් එක. එතකොට සරච්චන්ද්‍ර මේ පෙරාදෙණි විශ්වවිද්‍යාලයේ පටන් ගත්ත මහා නාට්‍යමය විප්ලවය. ඒක විප්ලවයක් ඇත්තටම. එතකොට දැන් ඔව්වර මේ ජපන් නාට්‍ය මේ අනුසාරයෙන් ලෝකේ විවිධ කියවීම් එක්ක ලංකාව අද වගේ දියුණු නෑ නේද? එතකොට නෝ කබුකි වගේ. කබුකි ඇසුරෙන් ඔහු නිර්මාණය කරන වේදිකාවක්. අපි අපේ තැන හොයාගනිමින් හිටිය. ලංකාවේ මධ්‍ය මහාවිද්‍යාල පද්ධතියක් කන්නංගරගේ අධ්‍යාපනය පිළිබඳ පිබිදීම ඉතාම හොඳ ඉසවකට අපි යමින් හිටියා 70 දශක වෙනකොට. අඩුපාඩු තිබුණා. ඒතර අපි ගත්තොත් එහෙම ලංකාවේ දැන් 70ට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට කලින් අපේ 70 දශකයේ වෙනකොට ව්‍යුහාත්මක වෙනස්කම් කිරීම සඳහා තිබුණු කතිකාව හොඳ එකක්. ඒකට මම කැමති සාධනීය කියලා කියන්නේ. එහෙම තැනක අපි හිටියේ ඇත්තටම. 77 වෙනකොට ලෝකේ එකම අත්ලකට යන කතාවෙන් අර ගෝලීකරණ සූත්‍රය ආදේශ කරනවා. එතකොට රටවල් වලට කිව්වම බලලා දොර ජනෙල් අරපල්ලා. අපිට කිව්වේ ඒගොල්ලෝ හරියේ නෑ. ඇමරිකා එක්සත් ජනපදයේ දොර ජනෙල් හරියේ නෑ. අපිට කිව්වම බලලා අරපල්ලා. එතකොට අපේ රට එතකොට JRගේ යුගයේ ඔහු නෙමෙයි XYZ ඕනෑම කෙනෙක් ඒ මොහොතට ඒක කරන එක තමයි ලෝක ප්‍රවණතාව. වෙන කරන්න දෙයක් ඔහුට නෑ එතකොට. අපේ පාර්ලිමේන්තුව තුල කොහොමත් කතිකාවක් තිබුණේ නෑ. අපේ උගත්තු බුද්ධිමතුන් කියා ගන්න අය කතා කරමින් ඒ ගැන අධ්‍යයනය කරමින් හිටියෙත් නෑ. අපි දොර ජනෙල් ඇරිය ලංකාව මේ මහා වෙළඳ පොළ ඇතුලේ නිකන් මේ රූකඩයක් වගේ නැට වෙන්න පටන් ගත්තා. අද ඒකේ තීව්‍ර තැනක අපි ඉන්නේ. මේ මොහොතේ ලංකාව පාලනය කරන එක්සත් ජාතික සංවිධානය. ඇමරිකා එක්සත් ජනපද දේශපාලනය. ඒ හරහා ඉන්දියාව. එතකොට අර පැත්තෙන් දකුණු කොරියාව මොකක් හරි කරන්න පුළුවන්ද බලන්නකො ටෙලිවිෂන් මොනවද පෙන්නන්නේ? ඉන්දියාව කසිකබල් ටෙලිනාට්‍ය. දකුණු කොරියාවේ බලාගෙන ඉන්න බැරි මහා විකාර රූපී ටෙලිනාට්‍ය. අපේ ටෙලිනාට්‍ය කලාව කොච්චර තැනකට අපි ගෙනාවද? ඔබ බැලුවොත් මේ කියන්නේ ටෙලිවිෂන් එකත් සමගම ලංකාවේ ටෙලිනාට්‍ය පිළිබඳ විශාල පිබිදීමක් ඇති වුණා. කොහොමද මේ පිබිදීම? ඒක හිතාමතා සැලසුම් සහගතව කරන දෙයක්. මේ වෙළඳ විපර්යාසය තුල ලංකාවේ ගැහණුන්ට සහ පිරිමින්ට මැද පෙරදිග හෝ කිසියම් මේ අගුපිලකට වැටලා තමන්ගේ ශ්‍රමයේ විකුණලා මුදල් උපයා ගන්නට සිද්ධ වෙනවා. දැන් අර මේ ඔහු කියපු ආකාරයට මනෝවිද්‍යාත්මකව සංචාරණය සඳහා මානවයා තුළ තිබෙන කැමැත්ත කියන එකත් එක සාධකයක් තමයි. හැබැයි ඊට වඩා ප්‍රබල විදිහට දැන් මම වයඹ ප්‍රදේශයේ දිවර ගම්මානවල හුඟක් වැඩ කරලා තියෙනවා. ලංකාවේ රුපියල් 25000ක වගේ සැලරි එකක් අරගෙන පඩියක් අරගෙන කුලී ගේක ඉන්න කෙනෙක් ළමයි 4-5 දෙනෙක් එක්ක ජීවත් වෙන කෙනෙක් ජීවිතේ එතන ඉහාට ගෙනිය ගන්න විදියක් දන්නේ නැහැ. ගයක් හදන එක හීනයක් බවට පත් වෙනවා. ඒතකොට දැන් හිතන දේ තමයි විශේෂයෙන්ම දැන් ඔය විදේශගත අය ඉන්න ප්‍රදේශ බැලුවාම ඒවා දියුණු වෙලත් නැහැ. ඔවුන්ට මුත් ලැබිලත් නැහැ අන්තිමට. ගත්ත දෙයක්වත් නැහැ. හැබැයි ඔවුන්ගේ සිහින සියල්ල මේ ලංකාව ඇතුලේ විනාශ වෙනකොට දැන් බලන්න මම එකපාරට ලස්සන්ට මෙහෙම කියන්නම්කෝ. අද දවසේ තරුණයෙකුට තියෙන බලාපොරොත්තු මට කියන්න. ඉගෙනගෙන වැඩකුත් නැහැ. විශ්වවිද්‍යාලෙට ගිහලා වැඩකුත් නැහැ. ඉංග්‍රීසි ඉගෙනගෙන වැඩකුත් නැහැ. මොකක් කරත් වැඩක් නැහැනේ. ඒ කියන්නේ ඊටාම වේගෙන් අර ඊසි කෑෂ් ගන්න ක්‍රම තියෙනවා. අපි හිමින් කූඹි වගේ කල්පනා කරනකොට අධි වේගයෙන් මුදල් හොයන ක්‍රම හැමතැනම හැදිලා තියෙනවා. බ්ලැක් මනි හැමතැනම සෙල්ලම් කරනවා ලංකාවේ. දැන් රාජ්‍ය නොවන ආයතන ජාලේ කවුරුත් කතා කරන්නේ නැහනේ. රාජ්‍ය නොවන ඩොලර් මාකට් එකක් ලංකාවේ තියෙනවා. ඒවා කිසිම තැනක මේ පාරදෘශ්‍ය නැහැ. නීතිඥවරුද මේ විද්‍යාඥයෝද එතකොට ඔය ඇකඩමික් මේ ස්තරය ඒක ඇතුළේ වැඩ කරනවා. එතකොට දැන් කෙනෙකුට හිතෙනවාද මෙන්න මේ ක්‍රමයට හිමින් දියුණු වෙලා ගියොත් මට ලාංකිකයෙක් හැටියට දිනන්න පුළුවන්. එහෙම හිතෙයිද කාට හරි? එහෙම නැත්නම් මොකක් හරි ජාවාරමක් කරලා කුඩු හරි විකුණලා කෙටි පාරකින් උඩට යමුද? එහෙම හිතෙයිද? එතකොට විදේශීය වෙළඳපොළ ගත්තාම විදේශ රැකියා හොයාගෙන යන මම අර කලින් කියපු වර්ගය අය අන්ත අසරණයි. ඒගොල්ලෝ හරියටම ගත්තොත් මේ ආර්ථික ක්‍රමේ වික්ටිම්ස්ලා. ඒගොල්ලන්ගේ ජීවිත බැලුවා මේ ජීවිතවලට සරණක් නැත. උන්ට අනාගතයක් නැහැ. ලංකාවට සමහර විට මේ ඊටාම හොඳට ගිය මේ ජීවිතේ එන්නේ මේ මිනිපෙට්ටියක. කිසිම නිශ්චිත භාවයක් නැහැ. දැන් එක්කෙනෙක් ප්‍රසිද්ධි මැරුවා ලෝකෙන් බලන් ඉද්දි අනිත් එක්කෙනා මං හිතන්නේ එක්ක මැරුවා ගල් ගහලා එක්ක මරන්න සූදානම්ෙන් ඉන්නවා. අපිට මොකද්ද කරන්න පුළුවන්? මොකුත් කරන්න බෑ. මං ඊළඟට කතා කරන්නම් ශරියා නීතිය කියන්නේ දැන් අපි කතා කරන්නේ මැදපෙරදිග කලාපය ගැන නම් ශරියා නීතිය කියලා කියන්නේ අල්ලා දෙවියන් වෙනුවෙන් මහමද් කිව්වා කියලා කියන කතා ටිකක් එක්ක කුරානයේ පදනම් කරගෙන ඊටාම ම්ලේච්ඡ සහගතව ක්‍රියාත්මක කරන නීතියක්. ඒ කිසිම සම්මුතියකට එකඟ නැති
අර නීති සමානාත්මතාව කිසිසේත්ම මායින් කරන්නේ නැති ම්ලේච්ඡ දුෂ්ට ක්‍රමයක්. එතකොට එවැනි කලාපයකට අපි ගිහිල්ලා අපිට මොකද කරන්න පුළුවන්? ඔව්. එතකොට භූත අපිට ලැබෙන්නේ නැහැ එකකින්. කරන්න දෙයක්වත් නැහැ. මම අවසාන වශයෙන් ඔබට යෝජනා කරන්නේ මේ අපේ ලංකාව වෙනුවෙන් වැඩ කරන්න යන අපිට විදේශ විනිමය උපයාදෙන අයගේ ජීවිත තියෙන අවදානමක ඔවුන්ගේ වර්තමානයේ වගේම හෙට දවසත් නිශ්චිත නැහැ ලසන්ත. එකඟද අපේ ප්‍රතිභා මහත්මයා නීතිඥවරයෙක් විදිහට මානව හිමිකම් හිටපු කොමසාරිස්තුමා විදිහට? ලසන්ත මන් දකින්නේ මේ ප්‍රශ්නේ ඊට වඩා වෙනස් ආකාරයකට. මොකද ඒකට ප්‍රධාන හේතුවක් තියෙනවා මේ ආසාවටම විදේශගත වෙන්න කාන්තාවන්ට අවශ්‍යතාවයකුත් නැහැ. දෙවිනියට කියනකොට මේ ඔය කියන ලස්සන දේවලුත් ඒ රටවල නැහැ. මම දැන් සරල දෙයක් කියන්නම්කෝ. මේ කාන්තාවන් විදේශගත වුණාම සොයා බලන්නේ කවුද? දැන් කාන්තාවක් යනෝනි. ඒ කාන්තාව විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ මම හිතන්නේ විදේශ රටවල කාන්තාවන් මේක හොඳින් තේරුම් ගන්න. කාන්තාවක් තනිකර මෙහෙවන්නේ ඒජන්ට්ස්ලා. මේ ඒජන්ට්ස්ලා මෙහෙවනවද? නෑ. විදේශ සේවා නියුක්ති කාර්යාංශය එනවා අත්සන් කරනවා මම ලිස්ට් එකක් දෙන්නම්. ඒ අයගේ ඒජන්ට්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝ ඩිරෙක්ටර්ස්ලා වෙලා ඉඳලා තියෙනවා සමහරලා. මේගොල්ලෝ ඇවිල්ලා අත්සන් කරලා මේ සැබෑ තත්ත්වය මං කියන්නේ. සීන ලෝකයක් නෙමෙයි. ඊට පස්සේ අත්සන් කළේ එයා යනවා. ඊට පස්සේ කුවේට් තානාපති කාර්යාලේ අපි දන්නවා කොච්චර ඉන්නවද හිර වෙලා. මේ ලස්සන නළුවෝ ඒගොල්ලෝ විපක්ෂයේ ඉන්නකොට 300ක් දුක් විඳිනවා. අද කතා කරන්නකො පාර්ලිමේන්තුවේ හොයන්නත් නැහැ. මේ මාධ්‍ය සාකච්ඡා වලට ඒව කතා කරන්නේ. ඒ කියන ප්‍රධාන චරිතය මීට වසර 3කට ඉස්සෙල්ලා කුවේට් තානාපති කාර්යාලයට ගිහිල්ලා අපෝ දුක් විඳිනවා. කාන්තාවන්ට යන්නේ නවන්නේ අසරණයි, අන්ත අසරණයි. අද බලේ ඉන්නවනේ. මේක දේශපාලන ප්‍රශ්නයක්. මම කියනවා මෙතුමා ඉන්න ඉඳ මම කියනවා ඔබතුමා පුළුවන් නම් කියන්න දුක් විඳින අහිංසක කාන්තාවෝ තානාපති කාර්යාලය කීක ඔබතුමා බලලා තිනවා? දැන් මම කෙලින්ම හරි. තානාපති කාර්යාල වල සේෆ් හවුස් කියලා අපි සුරක්ෂා ඉන්නේ මම දුක් විඳින අය ගමන්. ඔව් සේෆ් හවුස්. එයා බේරගෙන වැඩසටහන මොකද ඔබේ ඉන්නවනේ දැන් ප්‍රධාන නළුවේ. දැන් ගිහිලා ඇවිල්ලා කතා කරලා පාර්ලිමේන්තුවේද මොනවද කතා කරන්නේ? කුවේට් තානාපති කාර්යාලය ගත්තොත් පැහැදිලිව. ඉන්නවා. සෞදි තානාපති කාර්යාලය ගත්තොත් ඉතින් ඔබතුමා කියන්නේ ඒගොල්ලෝ බේරගන්න. ඒගොල්ලන්ගෙන් අති බහුතරයක් අහපව ලංකාවට එන එක තමයි කරන්නේ. වෙන කිසිම ක්‍රමයක් පාස්පෝර්ට් එක ගන්නවනේ බාබා. පාස්පෝර්ට් එක බාබා ගත්තට පස්සේ ඒගොල්ලන්ට යන්න දෙන්නේ නෑ. පාස්පෝර්ට් ඒගොල්ලෝ ගෙනල්ලා දානවා එතනට. මම ඇහැට දැක්ක එක යුනයිටඩ් අරබ් එමිරේට්ස් කාර්යාලය තුල. මේ බලාගෙන ඉන්නවා මේක ලෝකයේ සියලු දෙනා බලාගෙන ඉන්නවා. අද මේ වෙනකොට යුනයිටඩ් අරබ් එමිරේට්ස් කාර්යාලය තුල අනන්ත දුක් විඳින අය ඉන්නවා පාස්පෝර්ට් නැහැ. ඊට පස්සේ වෙන බාබා කෙනෙක් කියලා ඒගොල්ලෝ අරගෙන යනවා. සබ ප්‍රශ්නේ ඒකයි. හරි මම ඒකට මගේ පැහැදිලි කිරීම මම කරන්න. දැම්ම හරි නැත්නම් නෑ මම කියන්නේ මේකයි. රට අරින එක නෙමෙයි මහත්යෝ වැඩි. චාපා කෙනෙක් රට අරින එක නෙමෙයි. මේක මේ බලන් ඉන්න වැඩසටහන මේ ලෝකෙම. රට අරින එක නෙමෙයි. මේ රට අරිනට වඩා දැන් මම එක්සත් අරාබි එමිරාජ්‍යයේ දවසක් හිටියා. ඉන්නකොට පිලිපීනි ගෘහ සේවිකාවක් අයන් එකෙන් පුච්චලා බඩ. ඇයි බඩ පුච්චලා තියෙන්නේ? බාබාගේ ෂර්ට් එක හරියට මැද්දේ නෑ කියලා. ඊට පස්සේ පැනගෙන ආවා ටැක්සියකින් බේරලා කොහොම හරි පිලිපීන බොරු කියන්නේ ඇත්ත කියන්නේ ඕන කෙනෙක් අභියෝග කරනවා මම කැමතියි. පිලිපීන තානාපති කාර්යාලයට ආවා. ඒ වෙලාවෙම ඇයව සුරක්ෂා කරා. මහත්යෝ අපේ තානාපති කාර්යාලය වහන. මුතුමගෙන් අහන්න. අපේ අනන්ත අසරණ දුක් විඳින අයව බේරගන්න මේ ඉන්න කම්කරු සුබසාධන නිලධාරීන් ඉන්නවද? මම මෙතුමගෙන් අහනවා. අඩුම ගානේ මේ වැඩසටහන බලන් ඉන්න කාන්තාවන් බාබගෙන් යම්කිසි අසාධාරණයක් වෙලා පුළුවන් ද ඔබට යන්න ලංකාවේ තානාපති කාර්යාලයකට? පුළුවන් ද දෙවෙනි ලේකම් කාර්යාලයකට? අසරණයි. ඒව නෙමෙයි වෙන්න ඕනේ. අර 300ක් 400ක් දුක් විඳින ඕමාන් වල 300ක් 400ක් දුක් විඳිනවා මේ නිල වශයෙන් ගිය අය. මේගොල්ලෝ නිල වශයෙන් ගියේ ලංකාවේ. මම සාක්ෂි දෙන්නවා. මා නිකන් හිටපු කොමසාරිස් ඇතුලේ. බලන්නේ අසරණයි.
රට යන්නේ එහෙම අත්දැකීම් ලබා ගන්න නෙමෙයි. මේ වැඩසටහන බලන සියලු දෙනා දන්නවා අසරණුවොත් යන්න දරන්නේ. ටැක්සි එක නැග්ගොත් එයාව දූෂණය වෙනවා. නම් කියන්න කැමති නැහැ. ඒ ಜಾති කියන්න නැති. අන්තිමට අපේ අය නැහැ. අපේ දානාධිපතිලා නැහැ. හොයන්න නැහැ. නම් නැහැ. අංක නැහැ. තාප ඒක යැත්ත දත්තේ. සුන්දරේ පොඩ ඉන්න මට කියන්න දෙන්න. මම කතා කරගෙන ඉන්න දෙන්න. මම මේවා හිටපු කෙනෙක් නේ මම මේ කතා කරන්නේ. මේවට කතා කරපු උපයමතිලා ආද නැහැ. හොයන්න නැහැ. පාර්ලිමේන්තුවේ කතා කරන්නේ නැහැ. බොරුවට ගිහිල්ලා ගිය රජයට කෑ ගැවුවා මෙන්න 500ක් ඉන්නවා ගිහිල්ලා බේරගනි කියලා. දැන් පුළුවන් බේරගන්න ගිහින්. අඩුම ගානේ කතා කරනවද? පාර්ලිමේන්තුව තුල කතා කරනවද ඒව නෑ. ඒව විහිළු වැඩ මේ උස්සගෙන යනවා අල්ලස් කොමිසමට මිටි ගන්න පැමිණිලි. ඒක නෙමෙයි ගිහිල්ලා අරගෙන යන්නකෝ. විදේශේ වන් නියුක්තිකාරයන්ෂක් තියෙනවා. විදේශේ කන නියුක්තිකාරයන්ෂක් අරගෙන යන්නකෝ. අර දුක් විඳලා 500 පැමිණිලි අරගෙන යන්න. රටේ දත්තේ උගයි ලසන්ත. ඔව්. ලසන්ත බඩ ඉන්න ලසන්ත. කලබල වෙන්න එපා. මම මේ සුවදව මේ ඉතිහාසය මම කියන විදිහට ආවේ නෑ. මගේ දැක්මයි මම කියන්නේ. මීට වඩා එඩිතර වෙන්න ඕනේ මේ කාර්යාලය. මංගල රන්දිනී හොඳ මහත්තයෙක් මම දන්නවා. මංගල රන්දිනී මහත්තයාට පුළුවන් නම් මහත්තයෝ මම හෙට මගේ සල්ලි වලින් ඔබට දෙනවා අරගෙන එයා ටිකට් 4ක්. ඕවට යන්නකෝ. ඔය ගිහිල්ලා තැන්වල බලන්නකෝ මේ විඳින දුක මේ මිනිස්සු. ඒ කාන්තාව විඳින දුක, දූෂණයට ලක් වෙච්ච අය, ඒ වගේම විවිධ හිරිහැරකම් වලට ලක් වෙච්ච අය, සාහසිකම් වලට ලක් වෙච්ච අය. අඩුම ගානේ බාබගේ ගෙදර අංකයක්වත් තියනවද විදේශ සේවා නියුක්ති කාර්යාංශේ? බාබගේ අංකය තියනවද අඩුම ගානේ තානාපති කාර්යාලවල? අඩුම ගානේ SMS සිකුරාද නිවාඩු. යුනයිටඩ් ඇරබ් එමිරේට්ස් වල සිකුරාද නිවාඩු. ඩුබායි වල සිකුරාද නිවාඩු. ඕන තැනක යන්න පුළුවන්. නමුත් යන්න බැරි අය තියෙනවා. මේ සුන්දර කතා, ඉතිහාසය, සුරංගනා කතා, නළු නිලිය අපිට වැඩන්නේ. රට බේරගන්නනේ අපිට අවශ්‍ය වෙන්නේ. අපිට මොකක් හරි ක්‍රමවේදයක් හදන්න එපයිනේ. දෑහින් දැක මේ ඔබ කිව්වා හාමුදුරුවෝ මේ සම්පූර්ණයෙන්ම සත්‍යග්‍රහ කරනවා කියලා. මම සත්‍යග්‍රහ කරනවා හාමුදුරන්ට විරුද්ධව මේකට එන විදේශ ආදායම නැති කරනවා. හරි. තනිකරම ලංකාවට එන පළවෙනි විදේශ ආදායම මොනවද? ඒක ගාමන්ට් වලින් වෙන්න පුළුවන්. දෙවෙනි එක මේ ඉන්න රෙමිටන්ස් විදේශ වලින් එන අය. නමුත් ඒ අයව සැලකීමේ සුබ සාධනයක් නේ. ලෙබනන මම කතා කරන්නේ. මට වෙලා දෙන්න බෑ. ලෙබනනේට යන්නේ අත්සන් කළා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ඉස්සෙල්ලා වැටුප කීයද? ඊට ගියාට පස්සේ දෙන වැටුප කීයද? ඊට පස්සේ කොහෙද ගිහිල්ලා දාන්නේ? ඊට පස්සේ ඒගොල්ලන්ගේ මොනිටර් කරනවද? මම මංගල රන්දිනේට අභියෝගයක් කරනවා. මංගල රන්දිනේ මැතිතුමාට අභියෝගයක් කරනවා. ඔබ පැහැදිලිව මට දැන් කියන්න මෙහෙන් අත්සන් කළා යන තැනටම දෙන්නේ. නෑ. ඒගොල්ලන්ගේ මොනිටර් ඉස්සෙල්ලා කතා කරන්න පුළුවන්. නෑ මගේ පිළිතුරු මම නෑ කමන්නේ. එහෙම ප්‍රශ්න නෑ. ඔව්. අපි මෙතුමාට මේ සාකච්ඡාවේ සංවාදේ මට අවශ්‍ය මම ඇහින් දැකලා තියෙනවා ලෙබනනේ දුක් විඳින කාන්තාවන් කාටද මංගල රන්දනීය මහත්තයෝ මේවා කියන්න ඕනේ ෆෝන් නම්බරෙන් ඔය අහන්න මේ දුරකථන ඇමතුමක් තියෙනවා කතා කරන්න කුවේට් වලින්. හලෝ. ඔව් කතා කරන්න. ආයිබෝන්. හලෝ. ආයිබෝන්. මම අර මාත්‍යට පොඩ්ඩක් කතා කරන්න ඕනේ පොඩ්ඩක් දෙන්න. ප්‍රතිභා මහත්තයාද? අර දැන් කතා කරපු මාත්‍යට. අහගෙන ඉන්නේ. ඔබ කියන්න ඔබේ ප්‍රශ්නේ. ඔව්. මේ රූපවාහිනී එයා කියනවා මේ දේශපාලනේ තමයි මෙතෙන්ට යගේ එන්නේ. ඔයාලා ප්‍රශ්නේ නෙමෙයි එයා කියන්නේ. ඔබතුමාගේ රූපවාහිනී යන්ත්‍රයේ ශබ්දය අඩු කරන්න. රූපවාහිනී දැන් ඉතල ඒ මේ නළු නිලියන් ගැන කතා කරා. නළු නිලියන් ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. රූපවාහිනී ශබ්දය අඩු කරන්න. දුරකථනයේ කතා කරන්න. එතකොට පැහැදිලි. හොඳයි දුරකථනයේ විසන්දි වුණා. හැබැයි ලසන්ත මේ දේශපාලන ප්‍රශ්නයක් මෙතන තියෙනවා. මං හිතන මෙහෙම එකක් දැන් මං වෙලාව විනාඩියක් ගන්න. කමන්නේ. දැන් මේ මගේ මුල් යෝජනාවට මම යනවා. රටක් හැටියට අපි ශක්තිමත්ද? දැන් පළවෙනි දේ තමයි දැන් නිලධාරීන්ට ශක්තිය ලැබෙන්නේ රාජ්‍යතන්ත්‍රය හරහා. දැන් අපේ රට මේ අපි හරියටම ගත්තොත් මේ මොහොතේ ණය උගුලක ඉර වෙලා ඉන්නේ. අපි ණයයි. World Bank කරන අයයි, IMF කරන අයයි, ADB කරන අයයි ලංකාව ඇතුලේ සිද්ධ වෙන අති බහුතරයක් වූ වෙනස්කම්, ව්‍යුහාත්මක වෙනස්කම් සිද්ධ වෙන අපිට ඕනවට නෙවෙයි.
අපි වැඩ කරන්නේ මෙන්න ඇජෙන්ඩා එකකට. දැන් නෙවෙයි අපි දශක ගාණක් තිස්සේ එහෙම තමයි යන්නේ. එතකොට දැන් ලංකාවේ නිලධාරී යාන්ත්‍රණය ශක්තිමත් විය යුතුයි අනිවාර්යෙන්ම. තානාපති කාර්යාලය මම හැමදාම කියන තානාපතිවරු අපිට නැහැ. තානාපතිවරු නැහැ මේක කොට ඔක්කොම හරි. ඉන්නවා. නෑ මම නෑ කියන අදහස් කරන්නේ උන් සෞදි අරාබියට පත් කරලා තියෙන්නේ කවුද? නෑ සෞදි අරාබියට පත් කරලා තියෙන්නේ කවුද? මාධ්‍යදේශකගේ මන්ත්‍රීගේ හොඳම යාළුවා. එයා දන්නවද අඩුම ගානේ මොනවද වෙන්නේ කියලා? හැම ලංකාවේ තානාපති සේවාව හැමදාම එහෙම තමයි. ඒ කියන්නේ විශ්‍රාමික හමුදා නිලධාරීන් ඒකට මතකලන්දිනේ පත් කරන්න හරිය නෑදෑයෝ තමයි පත් කරේ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේකේ මූලික තැනට ගියාම අපි රටක් හැටියට අසමත්. අපි ආර්ථික වශයෙන් ඉන්නේ පස්සෙන්. අපිට ප්‍රතිපත්තිමේ වශයෙන් අපිට කොන්දක් නෑ අද. අද කියන්නේ මේ ආණ්ඩුවේ ප්‍රශ්නයක් නෙමෙයි මේක. අපි මේ ගෙවිගේ දශක දෙක තුන තුල අපි ස්ථානගත වෙන විදිය. යහපාලනය කියන්නේ මහත්තයෝ එහෙම පත් කරන්නේ නැහැ කියලානේ පාර්ලිමේන්තුවේ සම්මත කරේ. යහපාලනයේද තිබුණු පාලනයේද නෙමෙයි. අපි මේක විවස්ථාදායක පුළුල්ව ගන්න ඕනේ ලසන්ට. මේක පුළුල්වයි ගන්න ඕනේ. දැන් එකම දේ අනිත් එක මේ ප්‍රශ්නේ ආණ්ඩු ගණනාවකම අනිවාර්යයෙන් මේක හදන්නනේ දානමින ආණ්ඩු ව්‍යවස්ථා සංශෝධනයක් ආවේ. ඒක හදන්නනේ පාර්ලිමේන්තුවේ වෙනම හයි අපොයින්ටඩ් කමිටි එකක් ඉන්නේ. ඉතින් හයි අපොයින්ටඩ් කමිටි එක පොලිටිකල් අපොයින්ට්ස් නේ අපොයින්ට් කරේ. හොඳයි. ඒ කමිෂන් සභාපත් කිරීම උත්තරේ නෙමෙයි. ඒක වෙන කතන්දරයක්. දැන් කොහොම හරි නිලධාරීන් ක්‍රියාත්මක විය යුතුයි. තානාපතිවරු ක්‍රියාත්මක වෙන්න ඕනි. දැන් මේ නිලධාරීන් ක්‍රියාත්මක වෙන්න ඕනි. ප්‍රශ්නේ තියෙන්නේ ඒක නෙමෙයි. එයාට බලතල නැහැ. මොවුන් කාගේ නියෝජිතයන්ද? දැන් රාජ්‍ය අසමත් අපේ. ලංකාවේ ආණ්ඩුව ණයට කන විදේශ බලවේග වලට අනුව වැඩ කරන රටක්. ඒක මේ මෛත්‍රීපාලද මහින්දද මේ චන්ද්‍රිකාද නෙමෙයි. දැන් මේක මේ දශක කීපය තුල අපි යන ගමන මේ රත්නායක මහත්මයා ඉන්නවා කටාර වල ඉන්න ආයිබෝන් රත්නායක මහත්මයා. රත්නායක මහත්මයා මම කතා කරනවා ප්‍රතිමා මහත්තයාට. ඔව්. ඒ වාක්‍ය කිව්වට සම්පූර්ණ අර්ථ මේ අපිට අවුරුදු 20ක් විතර ලක ඉන්නවා. ඒ වාක්‍ය සම්පූර්ණ කිව්ව කතාව පස්තිම පස්සේ අපි ඉස්සරින් ඕන මම තවුටික් ටිකක් දීලා අවුරුදු 9ක් දවසකට අවුරුදු 10ක් කියලා තියෙනවා. ඔය කියන සත්‍ය කතාවනේ විදේශයන්කාරීන්ට අමතකම මන්දිරලා බාන්නේ පරිපෝර් සම්පූර්ණ කතා කරනවා මෙතන මේ ටීවී අපි ඉස්සරහේ චැනලෙකින් බලන සම්පූර්ණ බොරුව කියන්නේ කොයි ආණ්ඩුවක් ප්‍රධාන බොරුව කියන්නේ මිනිස්සුන් තරහවත් වෙන්නේ. මිනිස්සු හිතේ දුකනේ කියන්නේ. ඔව්. ඉතින් ඒගොල්ලන්ගේ ප්‍රතිචාර බොහොම ස්තුතියි රත්නායක. මේ කාරණේ ගැන. ඇත්ත කතා කරාම හිතේ දුක ඒක සත්‍යක. ලසන්ත මට විනාඩිය දෙන්න ලසන්ත මම මේ සත්‍ය කතා කරන්නේ මොකද හැම රටටම මං ගිහිලා තිනවා. ඕමාන් ගිහිලා තිනවා, කටාර් ගිහිලා තිනවා, කුවේට් ගිහිලා තිනවා. අපිට විසඳුමක් දෙන්න බැරි අවස්ථා තියෙනවා. මංගල රන්දිනීට විසඳුමක් දෙන්න බෑ. එතන මේ මාත්‍ය හොඳ මාත්‍යෙක් රත්තරන් මාත්‍ය. නමුත් මේවායේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරනවායි කියලා එන අය මෙතුමා කියන විදියට මේවා යහපාලනයකට ගෙනල්ලා යහපාලනය කරන්න ඕනේ ඊට වඩා වෙනස් විදියට. නමුත් යන්නේ කොහෙටද රට? ඇත්තටම මේක විහිළු සහග එක දෙයයි කරන්න තියෙන්නේ. මගේ යෝජනාව විදේශ රටවල ඉන්න සියලු දෙනා පිළිබඳ ඩේටාබේස් එකක් තියෙනවා. පොඩකින් ඩේටාබේස් එකක් තියෙනවා. තියෙනවා. ඒතර මේ ඩේටාබේස් එකේ මොනිටර් කරනවාද ඒගොල්ලෝ කොහෙද ඉන්නේ කියලා? පොඩ ප්‍රශ්නයක් ආපු ඕනම අවස්ථාවක ප්‍රශ්නයක් ඒ කියන්නේ හැම කෙනාම මොනිටර් කරන්නේ නැහැ. කරන්න ඕනේ මතිතුමා. දැන් මට ඒකට එහෙම කරන්න බෑ. ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ ලක්ෂ 17ක් ඉන්නවා අපිට දැනට තියෙන සංඛ්‍යා අනුව සියලුම රටවල් වල ඒ රටවල් වල තියෙන තොරතුරු මත පදනම්ව ගත්තොත් ශ්‍රී ලාංකිකයෝ මේ මොහොතේ ප්‍රධාන කලාපයේ මැද පෙරදිග සහ ඒ ආසන්නයේ තියෙන එතකොට මැලේසියාව, සිංගප්පූරුව, සයිප්‍රසය, ඊශ්‍රායලය මේ රටවල් ඔය අමාරුයි දන්නේ මේ ප්‍රශ්න අහන්නේ. සත්‍ය කතාව මම ඒ ඉන්න අයගෙන් සියලු දෙනාව මොනිටර් කරන්න ඕනද කියලා මගෙන් ඇහුවොත් මම අහනවා තානාපති කාර්ය දැන් ඔය මම කියන්නේ අවශ්‍ය නැහැ මොනිටර් කරන්න. සෞදි අරාබියාවේ තවද තානාපති කාර්යයක් තියෙනවා මෙතුමා. කම්කරු සුබසාධන නිලධාරීවරයෙක් ඉන්නවා. සෙකන්ඩ් සෙක්‍රටරිස්ලා ඉන්නවා. එතකොට ඔය ග්‍රාම සේවක වගේ ඔය තානාපති කාර්යාලවල ඉන්න අය shopping යන්නේ නැතුව ඒගොල්ලෝ විනෝද වෙන්නේ නැතුව බැරිද පැය 24ම මේ සේවකයෝ ගැන බලන්න ඉන්න. ප්‍රදමහන්ත මෙහෙමයි තියෙන්නේ. දැන් සෞදි ගත්තොත් ලක්ෂ 5මාරක් ශ්‍රී ලාංකිකයෝ වැඩ කරනවා. සෞදි තානාපති කාර්යාලයේ මේ මොහොතේ ගත්තොත් 120ක් ඉන්නවා සේෆ් හවුස් එකට ඇවිල්ලා. කාන්තාව. පිරිමි අයගේ ප්‍රශ්න ගත්තොත් මේ මොහොතේ ප්‍රශ්න 750ක් අපි අතේ තියෙනවා. නමුත් ඔබතුමන්ලා අස්සම් කරා MOU එක අස්සම් කරා. ඔව් MOU එක අස්සම් කරලා තියෙනවා ගෘහ ආශ්‍රිත රැකියාව සඳහා යන අය ගැන. සෞදියට යන සියලු අය ගැන සෞදි රජයත් ශ්‍රී ලංකා රජයත් තාම ගිවිසුම් අස්සම් කරලා නැහැ. හැබැයි මේ දිනවල සෞදි දූත කණ්ඩායමක් සෞදි කම්කරු අමාත්‍යාංශයෙන් ලංකාවට ඇවිල්ලා ඉන්නවා. ඒ අය සාකච්ඡා පවත්වනවා තවදුරටත්
සුරක්ෂිතභාවය පිළිබඳව ඒගොල්ලන්ට යම් යම් ප්‍රශ්න වලට ඒගොල්ලොත් මුහුණ දෙන නිසා ඒවා විසඳගන්නේ කොහොමද කියලා. ඒ සාකච්ඡාවේ අපිත් ඉන්නවා මම දකින සියලු ප්‍රශ්නයකට ඉදිරිපත් කරලා තියෙනවා. දැන් මම කියන්නේ අර මොනිටර් කරනවා කියලා ගත්තොත් මොනිටර් කිරීම හොඳයි. නමුත් අපිට සෞදියේ ඉන්න ලක්ෂ 5ම මොනිටර් කරන්න අවශ්‍ය නැහැ කියලා මම කියන්නේ. හේතුව අපි මොනිටර් කරන්න ඕනේ තාම නිවැරදිව ගත්තොත් අපිට සෞදි අරාබිය හෝ මැද පෙරදිග ඕනෑම රටක රැකියා කරන කෙනෙක් කිව්වොත් එයා හෝ එයාගේ පවුල කෙනා විදේශ වැනියුක්ති කාර්යාංශයට කිව්වොත් මට ප්‍රශ්නයක් තියෙනවා කියලා ඒ මොහොතේ සිට ප්‍රශ්නේ විසඳන්න දැඩි ක්‍රියාමාර්ග ගන්න ඕනේ. ලංකාවේ පත්තර බලන්න දුක් විඳින මම අද ලක්බිම බලන්න අද රිවිර බලන්න දුක් විඳින කී දෙනෙක් අඬනවද මගේ ගෙනත් දෙන්න මගේ භාර්යාව ගෙනත් දෙන්න මගේ දරුවෝ මහත්යෝ දැන් මම කියන්නේ පත්තරේ දැන් පත්තරේ තියෙන ඒවා අද ඊයේ නෙමේ එදා ඉඳන් ගත්තොත් ඒවා ඇනලයිස් කරලා ගත්තොත් ඒක එක පැත්තක් විතරයි මේ ප්‍රශ්නේ බලන්න පුළුවන් මොනිටර් කරන්න පුළුවන්. අද ලක්බිමේ බලන්න අද ප්‍රශ්නයක් ගැනම අද ලක්බිම බලන්න සෑම ප්‍රශ්නයක් ගැනම විදේශ වැනියුක්ති කාර්යාංශයේ පැත්තේ තොරතුරු තියෙනවා. හැබැයි ඒ තොරතුරු පබ්ලිෂ් වෙන්නේ නැහැ. හේතුව මම කියන්නේ පබ්ලිෂ් කරන්න අපි කැමතිත් නැහැ. පබ්ලිෂ් කරන්න කැමති නැත්te පුද්ගලයන්ගේ ආත්මගරුත්වය පිළිබඳ බරපතල ප්‍රශ්නයක් තියෙනවා. ඒ තියෙන පෞද්ගලික තොරතුරු ඒගොල්ලන්ගේ තියෙන අතිශය පෞද්ගලික හේතු. ඒක දැන් ඇන ගිලලා ඉන්නේ. නමුත් අපි පබ්ලිෂ් කරන්න පුළුවන් ඒවා පත්තරයට කියනවා මේ ප්‍රශ්නේ ඇත්ත පැත්ත. නමුත් මිනිස්සුන්ගේ පෞද්ගලික ප්‍රශ්න රාශියක් තියෙනවා. ඒවා අපිට කියලා මේවා එළියට දම්මන්න බෑ. ධනිකාවන් හැටියට නෙමෙයි අපි කාන්තාව තානාපති කාර්යාලයට ඇවිල්ලා ඉන්න සෞදි අරාබියට 75000ක් විතර කාන්තාවම සාමාන්‍ය 50000ක් විතර යනවා අවුරුද්දකට සෞදියට විතර. එතකොට මේ ඉන්න අයගෙන් සෞදියේ ඉන්න ලක්ෂ 4.5ක් කාන්තාව විතර. ලක්ෂ 4.5ක් විතර ඉන්න කාන්තාවෝ ගෙන් කී දෙනෙක් ආපහු ලංකාවට එනවද වැඩ කරන්න බෑ කියලා ගත්තොත් 3000ක් විතර අවුරුද්දකට ආපහු එනවා. එන්නේ සම්පූර්ණ තානාපති කාර්යාලය හරහා ගෙන්වා ගැනීම කරන්න. දැන් මෙතන තියෙන ප්‍රශ්න මේකයි. රට යන්නේ ඇයි කියන ප්‍රශ්නේ වෙන කතාවක්. ඒක අපිට ඇනලයිස් කර පර්යේෂණ වලින් තියෙන ආනුභාවික සාක්ෂි හොයාගෙන ඒවා කතා කර හිටියයි. ඒ වගේම මෙතුමා කියන රටක තියෙන දේශපාලන ආර්ථික උපරිවැහුවේ තියෙන ස්ථාපිත සාධක ව්‍යුහාත්මක සාධක වෙනස් කරන්න පුළුවන් මහා පරිමාණ ගුණාත්මක යෙදවුම් මොනවාද කියන එක වෙනම සාකච්ඡා කරන්න පුළුවන්. නමුත් මතු පිට මහ පොළොවේ සිද්ධ වෙන්නේ දවසකට 750 ගුවන්තොටුපළට ගිහිල්ලා රට යන එක. අද කීයද රට ඔබතුමා කියන්නේ? දවසකට දල වශයෙන් අද ගුවන්තොටුපළෙන් විදේශ සේවා නියුක්තිකාරය හරහා කීයක්? සාමාන්‍යයෙන් 650. අද 650 ගියා ෆ්ලයිට්ස් වල. ඒතර මේ ගියා 650 මොනිටර් වෙනවද? යන්නේ කොහාටද? 650 සම්පූර්ණ මොනිටර්. ඒ කියන්නේ 650 යන්නේ කොතනටද? කොයි හාම්පුතා ළඟටද? ඒ හාම්පුතාලගේ නම්බර්ස් තියෙනවා. ටෙලිෆෝන් නම්බර්ස් තියෙනවා. ඕනම අවස්ථාවක තියෙනවා. හරියට හරි. එතකොට ඒ හාම්පුතාලට පුළුවන් ඕනම අවස්ථාවක කතා කරන්න පුළුවන්. ඉන්දින කාන්තාවන්ට පුළුවන් ද මොනවා හරි අසාධාරණයක් වෙනවා නම් ඔය ඔබ කියන තානාපති කාර්යාලය වලට කතා කරන්න පුළුවන්. කතා කරන්න පුළුවන්. කතා කරන්න බෑ. ඔබතුමාට දෙන්නේ නෑ කතා කරන්න පුළුවන්. ඉන්දිනවා ඒ කාන්තාව. නෑ කතා කරන නිසා තමයි තානාපති කාර්යාලයට පැනලා එන්නේ. කතා කරපුවා තමයි කතා කරන්න බැරි හින්දා තමයි යුනයිටඩ් අරබ් එමිරේට්ස් වල පැනලා කතා කරන්න බැරි හින්දා කතා කරනවා මම අහනවා ටෙලිෆෝන් වලින් කතා කරන්නේ ඔය රටවල ඉන්න ගෲප් සේවිකවන් දැන් කතා කරන්නේ ටෙලිෆෝන් ගන්න ආමන්ත්‍රණ කතා කරලා තානාපති කාර්යාලයට කතා කරනවා කියන්නේ ඔබගේ ප්‍රශ්නේ ඔබට පෞද්ගලිකව විසඳ ගන්න බැරි නම් ඔබ කරුණාකරලා තානාපති කාර්යාලයට එන්න තානාපති කාර්යාලයට එනවා දිවා රාත්‍රී එනවා දැන් මම මේ ලේබර් සෙක්ෂන් එක බාරව ඉන්න කෙනා හැටියට මම මේ කතාවට විරුද්ධයි හේතුව ලේබර් සෙක්ෂන් එකේ ඉන්න විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ නිලධාරීන් ටෙලිෆෝන් කෝල්ස් එක ගන්න කියන්නේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ස්ථීර නිලධාරීන් ලේබර් සෙක්ෂන් එකේ කම්කරුවන්සේ වැඩ කරන්නේ. ඒ වැඩ කරන අය පැය 24ෙම වැඩ. මධ්‍යම රාත්‍රියේ පවා ටැක්සි වලින් එනවා. ටැක්සි එකේ සල්ලි අතේ තියාගෙන ඉන්න නිලධාරියා ටැක්සියට ගාස්තු ගෙවලා කාන්තාව බාර ගන්නවා. මම කියන්නේ මේකයි. මම කියන්නේ මේ අපි මේ කියන්නේ ස්ට්‍රක්චරල් ෆැක්ටර්ස් ගත්තොත් කතාවක් කියන්නේ ඒව හරි. හැබැයි මේ මතු පිට සිද්ධ වෙන ඇත්ත කාරණේ හරියට ගත්තොත් මේ අය තානාපති කාර්යාලයට එන්නේ ඇයි? එන්නේ දුක් විඳින්න හේතු දෙකයි තියෙන්නේ. අසාධාරණ කාරණේ හින්දා. අර කොන්ට්‍රැක්ට් එකේ තියෙන කොන්දේ ශිෂ්ට කරන්නේ නැති හින්දා වෙන තැනකට ගිහලා දාන්නේ. ඒක හේතුවක් විතරයි. දෙවෙනි හේතුව තමයි පෞද්ගලික හේතු. 155ක් හරියටම පෞද්ගලික හේතු. දුරකථන ඇමතුමක් තියෙනවා. මාග්‍රට් මහත්මිය ඉන්නවා සෞදි අරාබියෙන්. ආයිබෝන්. අර මරතු පාරේ ෂර්ට් එක ඇඳලා ඉන්න මහත්තයා කවුද කියලා දන්නේ නැහැ. නමුත් මේ මහත්තයා කටට රත්තරන් දානවලු මේ සෞදි එම්බසියට පැනලා යන අයිට ගහලා ආපහු ඒජන්සියට විකුණන්නේ රියාල් 500ට තුට්ටු දෙකට විකුණනවා.
හරි පව් මේ කතා කරන්න. ඇත්ත කතා කරන්නේ ඒ වගේ විතරයි එතන. කතා කරන්න. මම හැමදාම සේයා වැඩසටහන බලනවා ඒ වගේම හවුස් මේට් එක කියන විස්තර මම දන්නවා. ගහලා නිකුණන කියන කුණුහරුප ඇවිල්ලා කියනකොට පව් කියලා හිතෙනවා. මමත් ගෑන්නේ. මේ එම්බසියට යන එක බොරු කතාවක්, පව්කාර කතාවක්. මේ එම්බසිය කැත්ත බලන්නේ. ඔබතුමා මොනවද කතා කරන්නේ? අහිංසක පව් ගෑන ඔය අර මොයේ මහත්ය මොනවා කියලා කෑ ගැහුවත් අර මහත්ය විතරයි ඇත්ත කතා කරේ. මං හැමදාම ගන්නවා මේකට මේ ගෑනු නිසා පව් කියලා. රියල් සංකේත විකුණන ඒජන්සියකට ආපහු මේ අර පැනලා යන හවුස් මේට්ලා. කටාරකෙන් ආපු ගෑනු ළමයි දෙන්නේ දොර ළඟදී පැනලා එනවලා තිබුණා. මාමයි බාබයි ගෙනල්ලා ගේට් එක ළඟ දැම්මම එම්බසියට ගියම මේකට ගන්න බෑ උඹලා මෙහෙ ආයේ නෙමෙයි කිව්වලු. ඒ ළමයි දෙන්න කොහෙ යන්නද 6 මාසෙක පරිස් එක කටාරකෙන් මෙහෙට නිකන් ඇවිදින්න ආපු කට්ටිය එහෙම දාලා ගියා ගේට් එක ළඟ. මේ එම්බසිය ගැන නම් මොනවත් කතා කරන්න එපා මේ සෞදියට. මම අවුරුදු 10ක් තිස්සේ සෞදිය ගැන හොඳට දන්නවා. අඬන්න කියන්නේ ඔව් අපි කියන්නේ අහිංසකම ගෑනු රටේ එක්ක මිනිස්සු බොන හින්දා හරි කොහොම හරි ප්‍රශ්න. අර එක්ක ගෑනු රටේ මේක නතර කරන්න ඕනේ. සෞදි කියන්නේ අන්තිම දුක දෙන රටක්. අඬන්න කතා කරන්නේ බලන්න හදවතේ තිබු ඔබතුමා බොරුනේ කියන්නේ. නෑ මෙහෙමයි. ඔබතුමා කතා කරන්නේ නේද? දැන් කතා කරන්නේ දැන් කතා කියන්නේ මේ චාප ඔයත් ඇත්ත කතා කරන චාප මේ මට අවස්ථාවක් දෙන්නකෝ මේක අවංකව කතා කරනවා. අහිමයි ඔය කතා හදන්න එතුමාට විල් මේ කතාව පොඩක් චාප ඉන්න මම කියන්නේ මෙයාට මෙයා මේ කතා කරපු කාන්තාව එයාගේ තියෙන අත්දැකීමනේ කියන්නේ. එතකොට එයාට කවුරු හරි කියන්නේ ඒවා පිළිගන්නේ නැතුව මම බයිලේ ප්‍රතික්ෂේප කරන්නේ නෙමෙයි. ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. හැබැයි ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඔබ සෞදි තානාපති කාර්යාලයේ දැන් කිව්වනේ වහලා තියෙන එක දානේ සෞදි තානාපති කාර්යාලයේ පැරිසියතරම සේෆ් හවුස් එක ඇරලා තියෙන්නේ. පැරිසියතරම සේෆ් හවුස් එක ඇරලා තියෙන්නේ. සේෆ් හවුස් ඇරලා තියෙන්නේ දැන් කිව්වනේ ඒ රටේ ඉන්නේ ඔයා නෑ නේද? ඔය කටාර වලින් එළෙවා කියලා කියන්නේ. මේක ඩිවලොප් නැත්නම් ඔය කියන්නේ කටාර ගැහුවොත් අදහසක් ගන්න බැරි වෙනවා. මෙතන ප්‍රශ්න දෙකක් තියෙනවා. මේ කාන්තාව කතා කරපු එකන කටාර වල තානාපති කාර්යාලයට ආවම එළෙව්වා කියලා කිව්වේ. කටාර තානාපති කාර්යාලයේ සේෆ් හවුස් එකක් නැහැ. ඒක තමයි ඇත්ත කතාව. කටාර තානාපති කාර්යාලයේ සේෆ් හවුස් එකක් නැත්තේ කටාර වල තියෙන නීතිය අනුව කටාර තානාපති කාර්යාලයට කාන්තාවක් ආවොත් ඒ කාන්තාව පැය 24ක් ඇතුළත ඒ රට පොලිසියට බාර දෙන්න ඕන. එයාව තියාගන්න සම්පූර්ණ තානාපති කාර්ය. ඒක ඒ රටේ නීතිය. එතකොට එළෙව්වා නම් සම්පූර්ණ වැරදි. කරන්න ඕනේ ගිහින් බාර දෙන එක. එළෙව්වකට ඔයා නීතිමය පියවර ගන්නකෝ ඒ කාන්තාව වඩන්න කිව්වනේ. දැන් මෙයානේ අපිට කියන්නේ. හැබැයි අපිට මේක කම්ප්ලේන් එකක් ඕන. අපි ඉදිරියට කතා කරමු. මේ කම්ප්ලේන් මොන්නේ නැහැ මේවා කරන්න. නෑ අපිට කවුරු හරි හරියට කියන්න මට මේ අසාධාරණ සිද්ධ වුණා කියලා. දැන් මේ කියන එක මතම අපිට ඇහැයියගේ කටාර තානාපති කාර්යාලයේ කම්කරුවන්සේ මට අහන්න අයිතියක් තියෙනවා. ඒ කම්කරු අංශ පිළිබඳව මම බලනවා අනිවාර්යයෙන්ම ලංකාවේ ඉඳගෙන මෙහෙම අහන්න පුළුවන් මට මේ සිද්ධිය අහනකොට කවුද මෙයා කින්ද කොහෙද කවදද ඒ දින නැතුවම ඒගොල්ලෝ ඒකට උත්තරයක් හරියට දෙන්නේ නැහැ. ඔබතුමා රජය ආරක්ෂා කරනවා ඔබතුමා විදේශ සේවා නියුක්ති කාර්යාංශය ආරක්ෂා කරනවා. ඔබ රජයේ නිලධාරියෙක් වශයෙන් ඒක කරන්න ඕන. මම සතුටු වෙනවා ඒක කරන එක ගැන. අපි කතා කරන්නේ හදවතේ තියෙන දුක් ගැන විදිහට. අපි කතා කරන්නේ ඒ කාන්තාවගේ හදවතේ තියෙන දුක, පතුලෙන් එන දුක, ඒ කාන්තාව විඳ දුකයි මම කතා කරන්නේ. හැබැයි ලසන්ත මේක මෙච්චර සරල නෑ. සරල නෑ පැහැදිලිව. මේක මේ චණ්ඩිගමෙන් බේරගන්න බෑ. හේතුව තමයි දැන් මම නැවත ඒක අවධාරණය කරලා කියනවා. දැන් අපි හිතමු මැද පෙරදිග වගේ රටක. අපි හිතමු දැන් ඒ කලාපයේ තිබෙන ඊටාම දරුණු ශරියා නීතිය ඇතුළු ඔවුන්ගේ කොන්දේසි සහ අපි යටත් වෙලා ඉන්න විදිහත් එක්ක මේ තානාපති කාර්යාලයේ ඉන්න නිලධාරීන් පුංචි බබාලා වගේ තන. උන්ට පුත් කරන්න බෑ. ඒ කියන්නේ අපි රාජ්‍යයකට අපොහොසත් කියලාම නැවත කියනවා. අපි ගණන් ගන්න නැහැ රටවල්. ගණන් ගන්න 7-5කටවත්. අපේ ලංකාවේ ඉන්න තානාපතිවරු බලන්න උන්ට තිබෙන සැලකිල්ල. දැන් ඇමරිකා එක්සත් ජනපදයේ තානාපති කියන්නේ අපේ රටේ ජනාධිපතිට වඩා ප්‍රබල පුද්ගලයෙක් හැමදාම. අති මේ කියන්නේ දවන්ත චරිතයක්. අපේ රටේ තානාපතිවරු කියන්නේ ඒ රටක හිඟන්නේක් වගේ. හේතුව තමයි ලංකාව රටක් හැටියට ඒ තමන්ගේ ඉමේජ් එක හදාගෙන නැහැ. ශක්තිය ගොඩනගාගෙන නැහැ. දැන් මම ලසන්ත ඔබෙන් ණයට නම් කන්නේ ඔබ මං කියන්නේ අහනවද? මට මුකුත් නැත්තම් මට ජීවත් වෙන්න විදියක් නැත්තම් රස්සාවක් නැත්තම් මම අනුන්ගෙන් නම් ඉල්ලගෙන ජීවත් වෙන්නේ. ඔබ මම මයින් කරනවද? දැන් ප්‍රශ්නේ තියෙන්නේ එතනයි. අපිට මේ ලංකාවේ ආර්ථික දේහය ගොඩනගා ගන්න අවශ්‍යයි. ආර්ථික දේහයත් එක්ක තමයි රටේ ඉමේජ් එක හැදෙන්නේ. දැන් මේ ඉතිහාසය ලංකාවේ තිබෙන මේ විවිධ සමාජමය තත්ත්වයන් ගැන කතා කරන්නේ නැතුව අපි කිව්වොත් එහෙම විදේශ සේවා කාර්යාංශයේ මේ නිලධාරීන් වැඩ කරන්නේ නැහැ. උන්ට දඬුවම් කළ යුතුයි කියලා කිව්වොත් ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. හේතුව ආණ්ඩු කීයක් පහුණාද දැන්?
දැන් කාන්තාව බේරගමුකෝ අපි පුළුවන්. අර අඬානේ කතා කර කාන්තාව මේවා ජනප්‍රිය තර්ක ජනප්‍රිය තර්ක නෙමෙයි ඒවා කතා කරේ කුවේට් වල ඉඳලා කතා කරේ නෙමෙයි ඔබ මානව හිමිකම් මේ කොමිසම බාර හිටියනේ මං හිටියා බාර දැන් ඔබ ගිහිල්ලා මේ ලංකාවේ ඉන්න පැහැදිලිව දුන්න නිර්දේශ නෙමෙයි ලංකාවේ ඇතුලේ මිනිස්සුන්ගේ මානව හිමිකම් උල්ලංඝනය වෙනවා ඔබ ගියාද බලන්න මම ගිහිල්ලා දින අදත් ගියා මම මේ ප්‍රිසන් හොස්පිටල් එකට ගිහිල්ලා මම බලන්න ගිහලා ලංකාවේ මේ බොරු කතා මේ වෙන විකාර කතා වැලිකඩ බන්ධනාගාරේ මාතෘකාව වෙනස් කරමු ශ්‍රී ලංකාවේ නෑ එහෙම නෙවෙයි ශ්‍රී ලංකාවේ මානවයින් වගේ වෙනස් කරනවා එහෙම නැත්නම් අපි කතා නිලධාරියෙකුට බැණීමෙන් නිලධාරියෙක් බැණින එක නෙමෙයි මම කියන්නේ ඔබත් මේ පැත්ත ගත්තට මට ප්‍රශ්නයක් නෑ නෑ එහෙම නෙමෙයි අර කාන්තාව කැඳුවනේ එතන කාන්තාව කැඳුවනේ ඒකට විසඳුමක් හැංගීම් වලින් විසඳන්න බෑ වලින් විසඳන්න බෑ ඔබ කතා කරනවා ශ්‍රී ලංකාවේ මානවිකම් අපි ශ්‍රී ලංකාවේ මානවිකම් කතා කරමු මේ ප්‍රශ්නේ හැමදාම තියෙනවා ඒක මම කියන්නේ ඔබ කියන්නේ ශ්‍රී ලංකාවේ මානවිකම් හරි මාතෘකාව වෙනස් කරන්න නෑ නෑ ශ්‍රී ලංකාවේ මානවිකම් සහ ප්‍රතිභා මානම හරි අපි කතා කරන්නේ සන්ත මට ඉඩ දෙන්න කියන්න අපි මෙතන ප්‍රශ්නය ලඝු කෙරුවොත් තැනකට මේක ජනාධිපතිගේ ප්‍රශ්නයක් හරි හිටපු ජනාධිපතිගේ ප්‍රශ්නයක් හරි එහෙම නැත්නම් මේක නිලධාරිගේ ප්‍රශ්නයක් හරි කාන්තාවට විසඳුමක් දෙන්න එක කාන්තාවක් නෙවෙයි ලංකාවේ කවුද අඬන්නේ නැත්තේ ඒක තමයි මගේ ෆෝන්ස් එක කාන්තාවක් නෙවෙයි ලංකාවේ යුද වැඳපු අඬනවා බන්ධනාගාරයේ නීතිය ඒක නෙමෙයි අද මාතෘකාව නෑ එහෙම නෙමෙයි මේ සියලු එකට සම්බන්ධයි මට එන්න කිව්වේ මොකද්ද මට එන්න කිව්වේ මාතෘකාව අද කතා කරන්නේ දැන් මාතෘකාව කියන්නේ මොකද කියලා මාතෘකාව කියන්නේ විදේශගත වීම සහ ඉතින් විදේශගත වීම කිව්වම ඒ විදේශගත ලංකාවේ ආර්ථික දෙය සම්බන්ධයි මේකට මේ කාටද බැලලා මේක බේරගන්න මේ ජනප්‍රිය කතා ඒවා ජනප්‍රිය කතා නෙමෙයි මේවා ග්‍රවුන්ඩ් එකේ ඉන කතා මේ අර ඉන්න 300 බේරගන්න විදියක් කියන්නේ 300ක් නැද්ද 120 හරි 120 බේරගන්න ක්‍රමයක් කියන්නේ තානාපති කාර්යාලයේ හොඳයි ප්‍රතිභා මාත්මයා තත්පරයක් දෙන්න මට අනිවාර්යයෙන්ම මාස 3ක් යනවා එක්කෙනෙක් ලංකාවට ගේන්න. දැන් මේ මම කියන්නේ මේ වගේ තියෙන නීතියයි ඒ රටක තියෙන ක්‍රමවේදය අඳුරගන්න තු මේ ප්‍රශ්න. දැන් ඔබට කම්ප්ලේන්ට් එකක් මට අර පැනල් එළෙව්වයි කියලා. අන්න ඒක කම්ප්ලේන්ට් එකක්. තත්පරයක් දෙන්න මංගල මහත්මයා අපි මේ දැන් පළවෙනි වටේ ටිකක් වෙලා වැඩිපුර ගියාද? ලා වැඩිපුර ගියා. ඇත්ත කතාවනේ කියන්නේ. අර එළෙව්වෙක් පොඩකින් ඕගලන්ගේ රටසටහන අර එළෙව්වෙක් කෙනාට අය නිලධාරීන් කවුද එළෙව්වේ කියලා පුංචි විරාමයේ නිලධාරීන් එළෙව්වේ කවුද කියලා නේ ඒවට විසඳුම් නේද මේ බයිලා කතා කරලා